හලෝ ඉතින් කොහොමද මගේ බොයිස් ඇන්ඩ් ගර්ල්ස් කොල්ලෝ සෙට් එකටම? ඉතින් අද වෙනවා ඔබලට වාසි වෙන වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා ඉල්ලන ගමන් තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න කියන ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ උඹලට මා වාසි දෙයක් කොල්ලනේ. ඉතින් මේක ඇත්තටම මේක මගේ ඇකවුන්ට් එක කොල්ලනේ. ඉතින් මගේ ඇකවුන්ට් එක. ඉතින් මම හිතුවා ගේම් එකෙන් ටික කාලයකට යන්න කියලා. ඉතින් මේ ඇකවුන්ට් එක මම දෙනවා. මේ ඇකවුන්ට් එක හොඳට බලා ගන්න ඕන කොල්ලෙක්. ඉතින් සුපිරි ක්වොලිටි ඇකවුන්ට් එකක්. කොල්ල ගන්න කොල්ලට අවුරුදු 5ක් විතර සෙල්ලම් කරන්න පුළුවන්. මොකද මං පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. ඒ වැඩ ටික කරගන්න ඕන. ඉතින් ඒ වැඩ ටික කරගන්න ඕන හින්දා තමයි ඉතින් මේ ඇකවුන්ට් එක දෙන්නේ. ඉතින් මේ ඇකවුන්ට් එක නිකම්ම තිබිලා වැඩක් නැති හින්දා ඇකවුන්ට් එක නැති අහිංසක කොල්ලෙක්ට මේ ඇකවුන්ට් එක මං දෙනවා. ඉතින් හැබැයි ඒ දේ වෙන්නේ පුංචිම පුංචි විදිහකට. ඉතින් මුලින්ම මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියනවා. ඊට පස්සේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මේ කමෙන්ට් එක, මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. මම මේ කමෙන්ට් ලිස්ට් එකෙන් කොල්ලෙක්ව තෝරලා මේ ඇකවුන්ට් එක අනිවාර්යෙන් දෙනවා. හරිද? හැබැයි මේ ඇකවුන්ට් එක මම දෙන්නෙත් වීඩියෝ එකට ලයික් 100k වැටෙන්න ඕනි, views 100k එන්න ඕනි. ඉතින් ඒක වෙච්ච ගමන් මම මේ ඇකවුන්ට් එක කොල්ලෙකින් දෙනවා. මේ ඇකවුන්ට් එක දෙනවා මචං. කොහොමත් මං කොහොමත් තව මාස දෙකක් විතර තමයි මචං මේක සෙල්ලම් කරන්නේ. ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්. අපි කිට් කලෙක්ෂන් එක පැත්තට ගියොත් එහෙම තියෙනවා මචං. ගැම්මටම නිල් ක්‍රිමිනල් එක තියෙනවා, කහ ක්‍රිමිනල් එක තියෙනවා. ඉතින් මෙන්න මේ මෝරාගේ කිට් එක තියෙනවා. මෙන්න මේක මොකක්ද එක තියෙනවා. ඔහොම තමයි ඉතින් ෆුල් බන්ඩල් යන්නේ. කිට් පැත්තට ගියොත් බොයිස් ඉතින් අපිට පේන්න තියෙනවා සුපිරිම සුපිරි කිට් එකක් තමයි ගැලැක්සි බන්ඩල් එක කියන්නේ. ඉතින් ගැලැක්සි බන්ඩල් එක තියෙනවා. ඒ වගේම මේ වඳුරාගේ සීන් එකත් එක්ක ආපු මොකද්ද සීන් එක ඒක තියෙනවා. ඔන්න ඔහොම අපි ඉක්මන ඉක්මනට වීඩියෝ එක බලාගෙන මේ ටිකේ දාගෙන යන් වීඩියෝ එක ලොක් ගොඩක් දිගට අදින්න නැති වෙන්න. ඉතින් කෝබ්‍රා තියෙනවා මචං, වින්ටර්ලෑන්ඩ් තියෙනවා ඒ බන්ඩල් තුනක් තියෙනවා. ඉතින් ඔහොම තමයි ටික යන්නේ. අපි ඉක්මනට වීඩියෝ එක යවමු කොල්ලනේ. මචංලා. ඉතින් සුපිරිම ඇකවුන්ට් එක, සුපිරි වාසි ඇකවුන්ට් එකක් කොල්ලනේ. ඉතින් හොඳට මේ ඇකවුන්ට් එක මං බලාගත්තා වගේ බලා ගන්න පුළුවන් කොල්ලෙට. ඉතින් මං මේ ඇකවුන්ට් එක දෙනවා. ඉතින් ඉක්මනටම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ලයික් 100k වෙන්න ඕනි, views 100k පන්නන්න ඕනි. ඉතින් එහෙම වුණ ගමන් තමයි ඉතින් මං දෙන්නේ, නැත්නම් දෙන්නේ නෑ කොල්ලනේ. ඉතින් මේ වීඩියෝ එකට එහෙම වෙන්න ඕනි. ඉතින් මෙන්න මේ ක්වොලිටි කිට් ටික තියෙනවා. ඔහොම බලාගෙන යන් අපි මාස්ක් කිට් ටිකක්. ඉතින් ඔයාලට ගන්න පුළුවන් මේ ඇකවුන්ට් එක ඉක්මනට මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එක ෂෙයා පාරක් දාන්න, ෂෙයා කරන්න. එතකොට ඔයාලට ඉක්මනට ගන්න පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරොත් එහෙම ඉක්මනට ෂෙයා පාරක් දාන්න. ෂෙයා පාරක් දාලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකට කමෙන්ට් එකක් අනිවාර්යෙන් දාන්න කොල්ලනේ. ඉතින් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්නම ඕනේ, නැත්නම් මචං මම කමෙන්ට් ලිස්ට් එකෙන් තමයි එකෙන් එක කොල්ලෙක්ව තෝරගන්නේ. අහිංසක කොල්ලෙක්ව තෝරගන්නවා. ඇකවුන්ට් එකක් නැති ඇකවුන්ට් එකක් ගන්න සල්ලි නැති කොල්ලෙක්ට ඉතින් මම මේ ඇකවුන්ට් එක දෙනවා. ගැම්මටම සුපිරි ඇකවුන්ට් එකක් කොල්ලනේ. ඉතින් මේක නම් ඔහොම අපි කිට් පැත්ත බලාගෙන යන්. ඉතින් ක්වොලිටි ඇකවුන්ට් එකක් කොල්ලනේ. ඉතින් ඇකවුන්ට් එකක් ගන්න මත්කමක් නැති කොල්ලෙක්ට ක්වොලිටි ඇකවුන්ට් එකක් ඉතින් මේ ඇකවුන්ට් එක දෙනවා. ඉක්මනට ෂෙයා කරන්න, ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න බොයිස්. ඉතින් මම පොඩ්ඩක් ගේම් එකෙන් පැත්තෙන් අයින් වෙලා YouTube video ටිකක් එහෙම දාලා පොඩි අපිටත් දියුණු වෙන්න බෑ. ඉතින් කොල්ලනේ ඉතින් මොන හරි කරන්න බෑ බං. ඒක නිසා ඒ වැඩ ටිකත් කරගන්න ඕනි. ඉතින් කල්සම් පැත්තට ගියොත් එහෙම ඔය ටික තමයි ඉතින් තියෙන්නේ බොයිස්. මේ ඉතින් ක්වොලිටි ඇකවුන්ට් එක, වාසි ඇකවුන්ට් එක කොල්ලෙක්ට ගන්නවා නම් ඉතින් කොහොම තමයි බොයිස්. ඉතින් කාල්සම් පැත්තට ගියොත් ඉතින් තවත් තුනක් ඉතින් බොයිස් ඔය ටික තමයි තියෙන්නේ. ඉමෝට් පැත්තට ගියොත් මචං ඉමෝට් 70ක් තියෙනවා. මෙන්න මේ ෆිස්ට් එක ඕ මැක්ස්. ඔහොම අපි ඉක්මනට ඉක්මනට බලාගෙන යන්.. හරි බොයිස්, ඉතින් ඔය ටික තමයි කිට් පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉමෝට් පැත්තට ගියොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ඔය ටික තමයි. ඉතින් බොයිස්, ඇනිමේෂන් පැත්තට ගියොත් මචං තියෙනවා සුපිරිම සුපිරි කෝබ්‍රා බයික් ඉමෝට් එක. කොල්ලෝ ගොඩක් ආසයි මේ ඇකවුන්ට් මේ ඇනිමේෂන් එකට. ඊට පස්සේ මේ වින්ටර්ලෑන්ඩ් ඇනිමේෂන් එක තියෙනවා බොයිස්. ඒ වගේම මේ ළඟදින් ආව මේ මාළුවෙක්ගේ පිටේ එන එක. ඉතින් ඕකත් තියෙනවා. ඒ වගේම මේ ගැලැක්සි එක මං නම් මේකට තමයි මාර ආස. ඒ වගේම මෙන්න මේක. මේකේ නම කියව ගන්න බෑ බං, මං ඉතින් නෑනේ. මේකත් සුපිරිම එකක්. ඉතින් මේකත් මං දානවා වැඩිපුරම දාන්නේ මේ වින්ටර් මේක ගැලැක්සි එක. ඊට පස්සේ ලුක් චේන්ජ් එකක් තියෙනවා මචංලා. වින්ටර්ලෑන්ඩ් එකේ ලුක් චේන්ජ් එකක් තියෙනවා. ඉතින් මෙලිය කොතනද එහෙම ඔන්න ඔහොම තමයි. ඉතින් ඔය ටික ඔහොම තමයි. ඉතින් ඕපන් කරන්න බොක්ස් උත් තියෙනවා. ඊට පස්සේ අපි යන් වෙපන් පැත්තට. වෙපන් පැත්තට ගියොත් මචංලා M41 එවෝ මචං. M41 එක එබෝනි. ඉතින් අපිට ඕනේ එවෝ එක තියෙනවා. AK47, AK47 පැත්තට ගියොත් මචං එවෝ නෑ. හැබැයි මෙන්න මේක තියෙනවා. ක්වොලිටිම ස්කින් එකක් මචං. එවෝ එකට වඩා හොඳට වදිනවා. මෙන්න මේ ස්කින් එක තියෙනවා පරණම ස්කින් එකක්. ඉතින් බොයිස් කැමති එකක් දාගන්න පුළුවන්. M4 ටික මේකටත් ස්කින් තියෙනවා මචං. ස්කාරල් එක මචං එවෝ, එවෝ එක මැක්ස්. රෝසා එක මචං මෙන්න මේක තියෙනවා. තව මෙන්න මේක තියෙනවා බොයිස්. ඊට පස්සේ ෆාමස් ඔය ස්කින් එක තියෙනවා. XM8 මචං එවෝ, එවෝ එක තියෙන්නේ. 894 එක මචං ලෙවල් 4 ප්ලාස්මා තියෙනවා. ටැරෆල් එකට මෙන්න මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා බොයිස්. කිං ෆිෂර් එකට මේක තියෙනවා. G36 එක තියෙනවා. SM නෑ, SKS එකට මෙන්න මේ ස්කින් එක තියෙනවා බොයිස්. SVD Woodpecker. ඔහොම තමයි ඉතින් යන්නේ බොයිස්. අපි ඉක්මනට වීඩියෝ එක ගෙනෙමු. මචං, UMP එක තියෙනවා මචං. මෙන්න මේ ක්වොලිටිම ක්වොලිටි ස්කින් එක. ඉතින් තව එවෝ එකක් තියෙනවා බොයිස්. ඉතින් ඔයාලට කැමති ඉක්මනට සෙල්ලම් කරන්න පුළුවන්. MP5 මචං බැලුවොත් එහෙම MP5 එක ලෙවල් 6, ලෙවල් 4 දාන්න තව පොඩ්ඩයි බොයිස්. ඉතින් ඒකත් දාන්න පුළුවන්. ඉතින් ඔහොම තමයි ඔය පැත්තට යද්දි. MP40 මචං එවෝ, MP40 එක ලෙවල් 4, B90 Thomson මචං තියෙනවා. මෙන්න මේ, මේක නම කියව ගන්න බෑ මට. ඕක තියෙනවා. ඒ වගේම මේ කොටි ගල ස්කින් එක තමයි ඒක තියෙනවා. කැමති එකකින් ගහන්න පුළුවන්. ඉතින් තියෙනවා මෙන්න මේක තියෙනවා. ෂොට්ගන් පැත්තට 6 ෂොට් එවෝ. තව මේ බල්ලගේ එක තියෙනවා. ඔන්න බලපන්කො මේ ගිල්ලක් ගාඩි. ගෙඩි තියලා තියෙන බල්ලෙක් කෑ ගහන්නේ. ස්පාස් 12 තියෙනවා මචං මේක. දෙකේ ෂොට් එවෝ මැක්ස් මචං මෙන්න මේකක් තියෙනවා. ඊට පස්සේ මැක්ස් 7 Galaxy skin එක තියෙනවා. චාර්ජ් බූස්ටර් තියෙනවා. ෂොට්ගන් තියෙනවා. ස්නයිපර් පැත්තට ගියොත් AWM මචං තියෙනවා. මෙන්න මේ සුපිරිම සුපිරි ක්වොලිටි ස්කින් එක. ඉතින් කානන්ටි ඔහොම තමයි යන්නේ. අපි ඉක්මනට බලාගෙන යමු බොයිස්. පිස්ටල් පැත්තට ගියොත් USP මෙන්න මේ USP skin එක තියෙනවා. ඩෙසර්ට් එක මචං ස්කින් දෙකක් තියෙනවා. G18 පැත්තට ගියොත් මෙන්න මේ G18 තියෙනවා. මෙන්න මේ 46 එකක් තියෙනවා. 500ට මේක තියෙනවා. ඔහොම තමයි ඉතින් බොයිස් මෙන්න මේ මිනි යූසර් එකට තියෙනවා මෙන්න මේ ක්වොලිටි ස්කින් එක. ඉතින් මිල් පැත්තට ගියොත් එහෙම මචංලා අපිට කටානා බලා ගන්න පුළුවන් ඔන්න ඔය විදිහට බොයිස්. ඉතින් අපි වීඩියෝ එක ගෙනිමු. ඉතින් මෙන්න මේ වට ගියොත් කැරි පැත්තට ගියොත් ඔය ටික තමයි තියෙන්නේ බොයිස්. ෆිස්ට් එකට ගියොත් ඒවෝ ෆිස්ට් එක මචං මැක්ස්. ඊට පස්සේ කෝබ්‍රා ෆිස්ට් එක තියෙනවා. ෆිස්ට් ගොඩක් තියෙනවා බොයිස්. ඉතින් ඒකේ ඉන්නවා ඒවෝ ෆිස්ට් එක දාගන්න. වෝල් පැත්තට ගියොත් මචං මෙන්න මේ ක්වොලිටිම ගැලැක්සි වෝල් ස්කින් එක තියෙනවා. පැරඩොක්ස් වෝල් ස්කින් එක තියෙනවා. ඔහොම අපිට වෝල් ස්කින් එක බලාගෙන යන්න පුළුවන්. ඔය ගොඩක් ඩවුන්ලෝඩ් නෑ බං. දැන් ඩවුන්ලෝඩ් කරන්නෙත් නෑ මං. ඉතින් ගේම් ගහන්න ලොකුවටම නෑ බං. කෝබ්‍රා තියෙනවා මචං බොයිස්. ඉතින් සුපිරිම එකක් මචං අම්මට සී මෙන්න මෙව්වක් තියෙනවා බං. මේව පරණ කාලේ බඩු. ඉතින් ඔහොම තමයි බොයිස්. උඹලට මට පෙන්නන්න ඕනේ පොඩි දෙයක්. ඔය එක මචං MP5 එක. ඔව්. MP5 එක මචං මැක්ස් කරන්න යන්නේ. ජෙම් 3630යි. මේක මචං ටෝකන් කෑලි තියෙනවා. ඒක හින්දා. ජෙම් 3630යි යන්නේ. ඉතින් ගන්න කොල්ලෙක් මේක ඉක්මනට දාගන්න පුළුවන්. කියන්න බෑ මේක මම දායිත් දන්නෙත් නෑ. උඹලා ඉක්මනට වැඩේ කරොත් එහෙම ක්වොලිටි එකක් තමයි ඉතින්. එහෙනම් බොයිස් ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඕක තමයි. ඉතින් උඹලටත් මේ ඇකවුන්ට් එක ක්වොලිටි නම් ඔයාලට මේ ඇකවුන්ට් එක ගන්න පුළුවන්. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා යාළුවන්ට ෂෙයා කරන්න. මොකද මේ ඇකවුන්ට් එක මම මචං දෙන්නේ වීව්ස් 10,000 පන්නන්න, වීව්ස් ලක්ෂය 100k පන්නන්න ඕනි, ලයික් 100k පන්නන්න ඕනි. ඉතින් ඉක්මනට ෂෙයා කරන්න, ෂෙයා කරන්න කොල්ලනේ. ඉතින් මේ ඇකවුන්ට් එක මචං මං විකුණන්නේ නෑ. ඇත්තටම මට විකුණන්න එහෙම ලොකු එකක් නෑ. ඉතින් මේක මම දෙන්නේ කොල්ලෙක්ට ඇකවුන්ට් එකක් නැති, ඇකවුන්ට් එක සෙල්ලම් කරන්නේ නැති, මේ වගේ ලොකු ඇකවුන්ට් එකක සෙල්ලම් කරන ආස කොල්ලෙක්ට ඉතින් තමයි දෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ඇකවුන්ට් එක අනිවාර්යෙන් දෙනවා කොල්ලෙක්ට. ඉතින් අදට ගිහින් එන්නම් කවියා, ආයෙ දවසක හම්බෙමු කොල්ලනේ. ඉතින් මේ ඇකවුන්ට් එක දෙද්දින් හම්බෙයිද දන්නේ නෑ ආයෙ. ඉතින් බොයිස් ඒක නිසා ඉතින් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක එකත් ඕල් දාලා තියාගන්න. ඉතින් කොල්ලනේ අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.